ලයනල් එලෝ පෙරේරා. ඉතින් කොල්ලව ලොකු කැම්පස් එකකට දැම්ම කියලා ආරංචියක් ආවා. ඔව් ඔව්, මේ ගිය සතියේ ඒ කැම්පස් එකට මචං මොකා මොන ලෙවල් එකෙන් ගියත් ගියපු විදියට නෙවෙලු මචං ආයි එන්නේ. එහෙම නැතුව බෑනේ මචං. ඒ ලෙවල් කරපු ගමන් මල් වගේ ළමයි තමයි කැම්පස් වලට යන්නේ. උන් ඔය යකෝ මනුස්සයෙක් කරලා ඕන එළියට දාන්න. ඔව් උදේ මචං ඉස්සරහ ගේට්ටුවෙන් ගිහපු උන් දවල්ට මචං තාප්පෙන් පනිනවලු ගෙදර ඉන්නේ. ඈ? ඉතින් අහපන්කෝ ගියත් හරි මචං මට පෙරේද තමයි පළවෙනි කෝල් එක දුන්නේ. අසයින්මන්ට් වල හිර වෙලලු යකෝ හිටියේ. කැම්පස් කියන්නේ ඉතින් වැඩම තමානේ. මුගේ හොඳ වෙලාවට මචං කබඩ් එක පෙරලනවා එතන හිටපු තව කොල්ලෙක් දැකලා. මේකව එළියට ගන්න යකෝ අසයින්මන්ට් බන්ඩල් ගානක් අදින්න වෙලා යකෝ. යටම හිර වෙලා ඉඳලා තියෙන්නේ. ඈ? හැබැයි මචං උගන්නනවා සුපිරියා. මට කෝල් එක දීපු වෙලාවේ කිව්වේ මුන්ගේ මචං යට බැච් එකේ ඔක්කොම පාස්ලු. එක කුප්පිය දාලා තියෙන්නේ බැච් එකම ගොඩ. අපිත් ඒ කාලේ ඉතින් ඔය බැච් එකේ මීටරේ දාපු කුප්පියෙන් නේ බං ගොඩ ගියේ. හැබැයි මචං මුන්ගේ කුප්පිය නම් දාලා තියෙන්නේ බැච් එකේ මදාවියා. එක්සෑම් එකට කලින් දවසේ එක්සෑම් පේපර් දාලා තිබිච්ච කබඩ් එකක් අස්සට මූ භූමිතල කුප්පියක් දාලා ගිනි තියලා. එක්සෑම් තියාගන්න බැරි වෙලා හැම එකටම පාස් දෙන්න වෙලා. එක කුප්පියෙන් බැච් එකම ගොඩ. මොකද? උඹත් එක්ක කතා කරලා මගේ ඔළුවත් කැරකෙනවා බං. ඉතින් අද දවල් මගේ වයිෆුත් ඔය කතාවම කිව්වනේ. මොන කතාවද? මමත් එක්ක කතා කරලා ඒකගේ ඔළුව කැරකෙනවා කියලා. යකෝ වයිෆ්ගෙත් ඔළුව කැරකෙන තරම් උඹ මොකද්ද කිව්වේ? මම කිව්වා එයාට ඔළුව කරකවන්න කියලා. බබා මේ ඔයාගේ පොඩ්ඩක් ඔළුව කරකවන්නකෝ. ඈ? මොන?